හොඳයි සුබ දවසක් වේවා. ෆෝසෙස් ශ්‍රී ලංකා නාලිකාවේ දෙවනි වැඩසටහනට ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි අරන් ආවේ රූබි බොඩියක් තියෙන ලංකා අශෝක් ලේලන්ඩ් වයිකින් වර්ගයට අයත් ආසන 54 බස් රථයක්. බලමු බස් රථයේ විස්තර ටික. මේ බස් රථය නිෂ්පාදනය කරලා තියෙන්නේ 2009 වර්ෂයේ. බස් රථය ලියාපදිංචි කරලා තියෙන්නේ 2009 දෙසැම්බර් මාසයේ. ND 7000 ඛණ්ඩයට අයත් මේ බස් රථය ඉතාම හොඳ තත්ත්වයේ තියෙන බස් රථයක්. කන්ඩිෂන් අතින් ඉතාම ඉහළයි. මේ බස් රථය ලියාපදිංචි කිරීමේදී තත්ත්වය බ්‍රෑන්ඩ් නිව්. ඒ වගේම කියන්න ඕනේ මේ බස් රථය ෆස්ට් ඕනර් බස් රථයක් වගේම නිසි කලට මේන්ටේන්ස් කරන බස් රථයක්. බස් රථයේ එන්ජින් එක ගත්තාම එන්ජින් රිපෙයාර් කරලා තාම කිලෝමීටර් 20000ක් 30000ක් වගේ තමයි දුවලා තියෙන්නේ. ගන්න කෙනෙකුට ඉතාම වටිනවා. මොකද ඔරිජිනල් පාර්ට්ස් යොදලා Dimo කම්පැනි දාලා තමයි මේ බස් රථයේ එන්ජින් එක රිපෙයාර් කරලා තියෙන්නේ. බස් රථයේ රේඩියේටර් එක ගත්තාම කෝර් 4 පිත්තල රේඩියේටර් එකක් මේ බස් රථයට අලුතෙන් තියලා තියෙනවා. ඒත් එක්කම රේඩියේටර් එකේ ටැංකිය සුදු යකඩෙන් සකසලා තියෙනවා. බස් රථයේ ටයර් ටික ගැන අපි බලමු දැන්. ටයර් ටික ගත්තාම පිටිපස්සේ තියෙන්නේ කම්බි ටයර් 4ක්. ඉස්සරහා තියෙන්නේ කැන්වස් ටයර් 2ක්. ඒත් එක්කම කියන්න ඕනේ බස් රථයේ ටයර් 6ම ඔරිජිනල් ටයර් දාලා තියෙන්නේ. ටයර් 6ම හොඳ තත්ත්වයේ තියෙනවා. බස් රථයේ බැටරි දෙක ගත්තාම හොඳම තත්ත්වයේ බැටරි දෙකක් තමයි තියෙන්නේ. බස් රථයේ සීට් සෙට් එක ගත්තාම හොඳ තත්ත්වයක පවතිනවා කියලා අපිට කියන්න පුළුවන්. දැන් අපි බලමු බස් රථයේ විශේෂාංග දිහාවට ගිහින්. බස් රථයේ කර්ටන් දාලා තියෙනවා. ඒත් එක්කම ටීවී එකක් හයි කරලා තියෙනවා. සබ් වූපරයක් වගේම හොඳ සෙටප් එකකුත් තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. රෝදවල රිම් කප් සුදු යකඩෙන් සකසලා තියෙනවා. පිටිපස්සේ සුදු යකඩ ඉනිමකක් තියෙනවා. කියන්න ඕනේ විශේෂ දෙයක් තියෙනවා මේ බස් රථයේ ආපු ඩිකි පෙට්ටියට අමතර ඩිකි පෙට්ටියකුත් සකසලා තියෙනවා. විනෝද චාරිකාවක් යන අයට බස් රථය නියමයට ගැලපෙනවා. කණ්ණාඩියම් පවා සුදු යකඩෙන් සකසලා තියෙනවා. බස් එකේ යන මගින්ට ෆෝන් එක charge කරගන්න උනත් මේ බස් එකේ ෆෝන් charger සිස්ටම් එකක් හදලා තියෙනවා. මේව බස් රථය රූට් පර්මිට් එක සමගව රූට් පර්මිට් එක නැතුව ගන්න කෙනෙකුට ගන්න පුළුවන්. මෙම බස් රථය කෙටි ධාවන රූට් එකක් වන පානදුර කොළඹ රූට් එකේ තමයි ධාවනය කරන්නේ. ඕගොල්ලන්ට රූට් පර්මිට් එකත් එක්ක ඕනනම් ගන්න පුළුවන්. එහෙම නැත්නම් රූට් පර්මිට් එක නැතුව වුණත් බස් රථය මිලදී ගැනීමට හැකියාව තියෙනවා. අපි දැන් බලමු බස් රථයේ මිල කීයද කියලා. ඔයගොල්ලෝ හැමෝම බලන් හිටියේ බස් රථයේ මිල කියන එක. බස් රථයේ රූට් පර්මිට් එකත් එක්ක ගන්නවා නම් ලක්ෂ 39කට බස් රථය දෙනවා. බස් රථයේ රූට් පර්මිට් එක නැතුව මිලදී ගන්න කෙනෙක් අදහස් කරනවා නම් පල්ලෙහා තියෙන දුරකථන අංකයට අමතලා මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. හරි, දැන් අපි බලමු බස් රථයේ වැඩිදුර රූපරාමු පෙළ.
ඔන්න ඔය විදිහටයි මේ බස් රථය ගැන අපිට කතා කරන්න තියෙන්නේ. බස් රථය මිලදී ගන්න කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා තියෙන දුරකථන අංක වලට එහෙම නැත්නම් මේ වීඩියෝ එකේ දිස් වෙන දුරකථන අංක වලට කතා කරලා අපිව සම්බන්ධ කරගන්න. එහෙනම් ඉතින් මෙවැනි වීඩියෝ එකකින් ආයෙමත් හමුවෙමු මේ බලාපොරොත්තුෙන්. අදට අපි ඔබෙන් සමුගන්නවා. ස්තුතියි.